ජීවිතේ හැමදාම එකම විදිහට දුවනවා. හැමෝම දුවන්නේ මොනවාම හරි හොයාගෙන. හැබැයි ඒ දිවීම අස්සේ ඔයාට ඔයාවම මග ඇරිලා කියලා හිතිලම නැද්ද? පොඩ්ඩක් නතර වෙන්න. මේ වෙලාවේ හැමදේම අමතක කරලා හුස්මක් ගන්න. හෙමින් හුස්මක් ගන්න. ඔයා හැමෝම වෙනුවෙන් මහන්සි වුණා ඇති. දැන් ඔයා ඔයා වෙනුවෙන් පොඩි වෙලාවක් වෙන් කරගන්න. වැරදුණු තැන්, අතීතයේ රිදවුණු තැන්, ඒ හැම දේම අතීතයට අයිති. අද දවස ඔයාට ලැබුණු අලුත් අවස්ථාවක්. හිතට බරක් නොදී මේ මොහොත විඳින්න. ඔයාට පුළුවන්. ඔයා අනිවාර්යයෙන්ම දිනනවා. හිත නිදහස් කරගන්න. ලස්සනට හිනා වෙලා ඉන්න.